නිර්වාණ ස්වර්ණ ද්වාරයෙන් දිවිසූ තිලෝ සතුන් සම්බෝධි රාජ පාද පද්ම වන්දනා කරම්. නිර්වාණ ස්වර්ණ ද්වාරයෙන් දිවිසූ තිලෝ සතුන් සම්බෝධි රාජ පාද පද්ම වන්දනා කරම්. ක්ලේශ තාපයේ අනන්ත වේදනා ජලේ, ක්ලේශ තාපයේ අනන්ත වේදනා ජලේ නෞකාව දම්මා මා වඳිම් තබා නලල් තලේ. නිර්වාණ ස්වර්ණ ද්වාරයෙන් දිවිසූ තිලෝ සතුන් සම්බෝධි රාජ පාද පද්ම වන්දනා කරම්. නිර්වාණ ස්වර්ණ ද්වාරයෙන් පිවිසූ තිලෝ සතුන් සම්බෝධි රාජ පාද පද්ම වන්දනා කරම්..